How are you my friends? හැමෝම හොඳින් ඉන්නව නේද? ඔන්න ඉතින් හරිම දවසට හරිම වෙලාවට මගේ අලුත් පාඩම අරන් ආවා මගේ යාළුවන්ට. ඉතින් එහෙනම් පාඩම පටන් ගන්න කලින් කියන්න ඕනේ කාට හරි grammar, ඒ කියන්නේ English ව්‍යාකරණ ඉගෙන ගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් මගේ English ව්‍යාකරණ තියෙන channel එකට ගිහිල්ලා English ව්‍යාකරණ ඉගෙන ගන්න පුළුවන් මුල ඉඳන් සරලව. ඉතින් තමන්ගේ චූටි දරුවට English කතනය උගන්වන්න අවශ්‍යයි නම් ඒකටත් අපේ වෙනම channel එකක් තියෙනවා. Real Start Kids. ඉතින් ඒ channel එකට ගිහිල්ලා තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ට ගෙදර ඉඳන්ම ඉංග්‍රීසි කතනය උගන්වන්න පුළුවන්. ඉතින් ඊළඟ දේ තමයි අද අලුත් කෙනෙක් අපේ වීඩියෝ එක බලනවා නම් මොකද්ද මුලින්ම කරන්න ඕනේ? පල්ලෙහා description එකේ තියෙනවා පළවෙනි පාඩමේ ඉඳලා links. ඉතින් පළවෙනි පාඩමට යන්න. පළවෙනි පාඩමේ ඉඳලා කරන් එන්න. එතකොට තමයි මගේ අලුත් යාළුවන්ට තේරෙන්නේ කොහොමද මේ වැඩසටහන කරන් යන්නේ කියලා. ඉතින් එකපාරට මේ වීඩියෝ එක බැලුවා කියලා මගේ අලුත් යාළුවෙක්ට තේරෙන්නේ නැහැ කොහොමද මේ වැඩසටහන අපි කරගෙන යන්නේ කියලා. ඉතින් ඒකට පළවෙනි පාඩමේ ඉඳලා බලන් ඉන්න. ඒ හැම දෙයක්ම පල්ලෙහා description එකේ මම හරියටම දාලා තියෙනවා. එහෙනම් දැන් බලමු මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් වාක්‍ය ටික කියලා. එහෙනම් බලමු මොකක්ද අපේ මුල්ම වාක්‍ය කියලා. මුල්ම වාක්‍ය විදිහට තියෙන්නේ government has imposed a temporary ban on social media platforms. රජය සමාජ ජාලා වෙත తాවකාලික තහනමක් පනවලා තියෙනවා කියන එක. දැන් මගේ යාළුවෝ දන්නවා මේ impose කරනවා කියන්නේ පනවනවා කියන එක. government has imposed රජය විසින් පනවලා තියෙනවා කියන එක. රජය පනවලා තියෙනවා කියන එක. මොකද්ද මේ government has imposed කියන්නේ? මේ government has imposed කියන්නේ රජය පනවලා තියෙනවා කියන එක. මොකද්ද පනවලා තියෙන්නේ? government has imposed a temporary ban. temporary ban කියන්නේ මොකද්ද? తాවකාලික තහනමක්. ban එකක් කියන්නේ තහනමක් කියන එක. මොකද්ද? temporary ban. ඒ කියන්නේ తాවකාලික තහනමක්. මොනවටද මේ පනවලා තියෙන්නේ తాවකාලික තහනමක්? temporary ban on social media platforms. ඒ කියන්නේ සමාජ ජාලා වෙත මොකටද මේ තහනම පනවලා තියෙන්නේ? සමාජ ජාලා වෙත තමයි රජය විසින් මේ තහනම පනවලා තියෙන්නේ. මොන වගේ තහනමක්ද? తాවකාලික තහනමක්. මේ තියෙන්නේ government has imposed. government has imposed. government එක කියන්නේ රජය පනවලා තියනවලු. රජය පනවලා තියනවලු temporary ban. temporary ban කියන්නේ తాවකාලික තහනමක් on social media platform. social media කියන්නේ මොකද්ද? සමාජ ජාලා කියන එක. ඉතින් මේ social media කියන එක හරියටම උච්චාරණය කරන්න. social media නෙමෙයි social media. තේරුණා නේද මගේ යාළුවන්ට? right. ආපහු ඒ වාක්‍ය බලන්නකෝ. government has imposed a temporary ban on social media platforms. හරි. ඒකේ තේරුම තියෙන්නේ රජය සමාජ ජාලා වෙත తాවකාලික තහනමක් පනවලා තියෙනවා කියන එක. තේරුණා නේද? ඉතින් ඔය වාක්‍ය කට ඇරලා තව කෙනෙක් එක පුරුදු වෙන්න ටිකක් අමාරුයි වගේ තමයි. නමුත් මේ වගේ වාක්‍ය විදිහට ඉගෙන ගත්තාම මේ අමාරු වචන කවදාවත් අමතක වෙන්නේ නැහැ. ඉතින් මේ වාක්‍ය හොඳටම ප්‍රැක්ටිස් කරන්න තව කෙනෙක් එක්ක. ඉතින් මේ වචන වෙනුවට අලුත් වචන දාලා පුළුවන් තරම් උත්සාහ කරන්න තව කෙනෙක් එක්ක කතා කරන්න. තේරුණා නේද? හරි. එක සැරයක් ආපහු බලන්නකෝ. government has imposed a temporary ban on social media platforms. තේරුණා නේද? එහෙනම් බලමු ඊළඟ වාක්‍ය මොකක්ද කියලා. security measures have been taken to ensure the safety of children. security measures have been taken to ensure the safety of children. මොකක්ද ඒකේ තේරුම? ළමුන්ගේ ආරක්ෂාව තහවුරු කිරීමට ආරක්ෂක විධිවිධාන අරන් තියෙනවා කියන එක. ඉතින් මොකද්ද මේ වාක්‍යයේ තියෙන අමාරු වචන ටික? security measures. ඒ කියන්නේ ආරක්ෂක විධිවිධාන කියන එක have been taken. ඒ කියන්නේ ආරක්ෂක විධිවිධාන අරන් තියනවලු. මොකටද? to ensure. ensure කියන්නේ තහවුරු කිරීමට. to ensure the safety of children. ළමුන්ගේ ආරක්ෂාව. right. තේරුණා නේද? ළමුන්ගේ ආරක්ෂාව තහවුරු කිරීමට ආරක්ෂක විධිවිධාන අරන් තියෙනවා කියන එක. ඉතින් ඔන්න ඔය වගේ වාක්‍යයක් කියන්නේ මෙන්න මේ විදියට. හරියටම ඒ වචන පෙළ ගැස්ම ඉගෙන ගන්න. ඒ වගේම හරියට මේ වචනවල තේරුම් ටික ඉගෙන ගන්න. මොකද්ද? security measures. security measures. ඒ කියන්නේ ආරක්ෂක විධිවිධාන. measures කියන්නේ විධිවිධාන කියන අදහස. ඉතින් එක වචනයකට අදහස් ගොඩාක් තියෙනවා සිංහල meaning. තේරෙනවද? නමුත් මෙතනට එන්නේ මෙන්න මේ අදහස. security measures have been taken. ආරක්ෂක විධිවිධාන අරන් තියනවලු to ensure. ඒ කියන්නේ ensure කරනවා කියන්නේ තහවුරු කරනවා කියන එක. to ensure the safety of children. ළමුන්ගේ ආරක්ෂාව තහවුරු කිරීමට ආරක්ෂක විධිවිධාන අරන් තියෙනවා කියන එක. ඉතින් මෙන්න මේ වාක්‍යයත් හොඳටම ඉගෙන ගන්න ඕනේ. ඉතින් මේ දවස්වල හමුදාව පොලිසිය උපරිම කැප වෙලා අපේ රට ආරක්ෂා කරනවා. ඉතින් ඒ අපි වෙනුවෙන්. ඉතින් ඒ හින්දා අපි පුළුවන් තරම් එයාලට ගෞරවය දෙන්න ඕනේ. ඒ වගේම එයාලට සහයෝගය දෙන්න ඕනේ. ඉතින් එයාලා හින්දා තමයි අද අපි බයක් නැතුව ඉන්නේ. පුළුවන් තරම් ඒ දේ තමන්ගේ හිතේ තියාගන්න. තේරෙනව නේද? ඉතින් මගේ
මගේ යාළුවෝ දන්නවා අපේ රටට මොකද්ද මේ ළඟදී උනේ කියලා. ඉතින් අපි පුළුවන් තරම් බලන්න ඕනේ ඒ වගේ දේවල් ඉස්සරහට ඇති වෙන්නේ නැති වෙන්න කටයුතු කරන්න. තේරෙනව නේද? ඉතින් ඒ වලට අපි පුළුවන් තරම් අපේ ආරක්ෂක හමුදාවට ඒ වගේ පොලිසියට උපරිම සහයෝගය දෙන්න ඕනේ. ඉතින් එකම දේ මතක තියාගන්න එයාලා හින්දා තමයි අද අපි මෙහෙම පොඩ්ඩක් හරි බයක් නැතුව ඉන්නේ. තේරෙනව නේද? ඉතින් එයාලා කරන සේවය අපි පුළුවන් තරම් උඩම තියලා අගය කරන්න ඕනේ. ඉතින් ඒ හැම ගෞරවයම අපි එයාලට දෙන්න ඕනේ. ඉතින් එහෙම දුන්නොත් තමයි අපි එයාලට කළගුණ සැලකුවා වෙන්නේ. ඉතින් මගේ යාළුවෝ කවුරු හරි හමුදාවේ කෙනෙක්, ඒ කියන්නේ පොලිසිය කෙනෙක් දැක්කහම පොඩ්ඩක් කතා කරලා එයාලට ඒ ගෞරවය දීලා හැමතිස්සෙම කටයුතු කරන්න. ඒක හැමතිස්සෙම ඔළුවේ තියාගන්න. එහෙනම් බලමු ඊළඟ වාක්‍යය මොකක්ද කියලා. The meeting was held last month at the school main hall. ගිය මාසේ පාසල් ප්‍රධාන ශාලාවේදී හමුව පැවැත්වුවා. මේ හමු කියන්නේ මීටින් එක කියන එක. තේරුණා නේද? The meeting was held. දැන් මේ hold කියන්නේ පවත්වනම කියන එක. held කියන්නේ පැවැත්වුවා කියන අදහස එන්නේ right? The meeting was held last month at the school main hall. කොහෙද මේක පැවැත්වුවේ? school main hall. ඒ කියන්නේ පාසල් ප්‍රධාන ශාලාවේදී කියන එක right? මේකේ තේරුම තියෙන්නේ ගිය මාසයේ පාසල් ප්‍රධාන ශාලාවේදී හමුව පැවැත්වුවා. The meeting was held last month. ගිය මාසේ last week ගිය සතියේ. දැන් මෙතන තියෙන්නේ last month කියලා right? The meeting was held. හමුව ඒ කියන්නේ meeting එක පැවැත්වුවේ last month. ඒ කියන්නේ ගිය මාසේ කොහෙදද? at the school main hall. ඒ කියන්නේ පාසල් ප්‍රධාන ශාලාවේදී කියන එක. තේරුණා නේද මගේ යාළුවන්ට? ඉතින් බලන්න මේ වාක්‍ය මොකක්ද කියලා අපහු. The meeting was held last month at the school main hall. ඒකේ තේරුම තමයි ගිය මාසේ පාසල් ප්‍රධාන ශාලාවේදී meeting එක පැවැත්වුවා කියන අදහස. තේරුණා නේද මගේ යාළුවන්ට? ඉතින් ඔන්න ඔය වාක්‍යයත් හරියටම දැන් ඉගෙන ගන්න ඕනේ. ඔය වචන පෙළ ගැස්ම තමයි හරියටම ඉගෙන ගන්න ඕනේ. වචන එහෙම දාලා කියන්න බෑ මේ වගේ වාක්‍ය. තේරුණා නේද? නිකන් හිතන්නකෝ the meeting held was last month school main hall එහෙම දාන්න බෑ. හරියට ප්‍රොනවුන්ස් කරන්න ඒ වගේම හරියටම වචන ටික දාන්න. ඉතින් මේ වචන ටික ඉබේටම එනවා පොඩ්ඩක් මේ වාක්‍ය හරියට ප්‍රැක්ටිස් කරනකොට. ඒ කියන්නේ කට ඇරලා තව කෙනෙක් එක ප්‍රැක්ටිස් කරොත් ඒ කියන්නේ හැමදාම ඉතින් කරන්න ඕනේ. මේක මේ දවසෙන් දෙකකින් කරගන්න බෑ. හරි මාසෙන් දෙකකින් කරගන්න බෑ. මේවා පුළුවන් තරම් කාලය අරගෙන මේවා ප්‍රැක්ටිස් කරන්න. මේ වාක්‍ය තව කෙනෙක් එක්ක ප්‍රැක්ටිස් කරන්න. එතකොට මෙන්න මේවා නිකම්ම ඔලුවට එනවා. මේවා මේ වචනින් වචන ඉගෙන ගන්න දෙයක් නෑ. ඒක මගේ යාළුවන්ට මම මුල ඉඳන් කියන දෙයක්. ඒක හොඳටම ඔලුවේ තියාගන්න. මොකද වාක්‍ය the meeting was held last month at the school main hall. right. එහෙනම් බලමු ඊළඟ එක මොකක්ද කියලා. The accident was taken place at 5:14 am yesterday morning. පොඩ්ඩක් ආපහු බලන්න එක. The accident was taken place at 5:14 am yesterday morning. මොකද තේරුම? ඊයේ පෙරවරු 5:14ට අනතුර සිදු වුණා කියන එක. right. ඒ කියන්නේ the accident was taken place. ඒ කියන්නේ accident එක අනතුර සිදු වුණා කියන එක at 5:14 am. වෙලාව දාලා තියෙන්නේ කොහොමද? at 5:14 am. ඒ කියන්නේ 5:14ට කවද්ද? yesterday morning. මේ බලන්න yesterday morning. ඒ කියන්නේ ඊයේ උදේ කියන එක. ඒ කියන්නේ ඊයේ පෙරවරු 5:14ට අනතුර සිදු වුණා කියන එක. තේරුණා නේද මගේ යාළුවන්ට? බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකක්ද කියලා. Further investigations are being conducted. Further investigations. මේ further කියන්නේ වැඩිදුර කියන එක. Investigations කියන්නේ පරීක්ෂණ කටයුතු කියන එක. Further investigations ඒ කියන්නේ වැඩිදුර පරීක්ෂණ කටයුතු කියන එක. හොඳටම ඔයගොල්ලෝට ගන්න මොකද්ද further investigations කියන්නේ? වැඩිදුර පරීක්ෂණ කටයුතු කියන එක. Further investigations are being conducted. මොකද්ද මේකේ තේරුම? වැඩිදුර පරීක්ෂණ කටයුතු කරගෙන යනවා කියන අදහස. මොකක් හරි අනතුරක් වුණාම මොකක් හරි දෙයක් වුණාම පොලිසිය විසින් වැඩිදුර පරීක්ෂණ කටයුතු කරගෙන යනවා. වැඩිදුර පරීක්ෂණ කටයුතු කරගෙන යනවා කියලා කියන්නේ කොහොමද? Further investigations are being conducted. Further investigations are being conducted. ඔන්න ඔය විදිහට තමයි හරියටම ඒ වාක්‍ය කියන්නේ. කොහොමද? Further investigations. Further investigations. වැඩිදුර පරීක්ෂණ කටයුතු. ඒ කියන්නේ investigations පරීක්ෂණ. ඒ කියන්නේ විමර්ශන කටයුතු කියන එක right. are being conducted. සිදු කරගෙන යනවා කියන අදහස. ඉතින් ඕවා හිතන්න එපා මේ grammar ද මොනවද කියලා මුකුත් හිතන්න යන්න එපා. මෙන්න මේ වාක්‍ය විතරක් ප්‍රැක්ටිස් කරන්න. තේරුණා නේද? ඉතින් මේක තමන්ගේ යාළුවත් එක්ක උපරිමයෙන්ම කට ඇරලා. ඒ කියන්නේ උපරිම සද්දෙන් මේ වාක්‍ය ප්‍රැක්ටිස් කරන්න. නැත්නම් නිකන් හිතින් නිකන් පොඩි සද්දෙන් මේව කියන්න ගියොත් වෙන්නේ වචන පැටලෙනවා. හරියට කට ඇතුලේ මේ වචන ටික එළියට එන්නේ නැහැ. ඒකට මොකද්ද කරන්න ඕනේ? හොඳට මේ වචන ටික කට ඇරලා කතා කරන්න. ඉතින් හිමින් කතා කරලා කවදාවත් කට අපිට හුරු කරගන්න බෑ ඉංග්‍රීසි වචන වලට. තේරුණා නේද? ඒකින්ද කට ඇරලා කතා කරන්න. මොකද්ද? Further investigations are being conducted. තේරුණා නේද? බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකද්ද කියලා. ඊළඟට තියෙන්නේ
three were succumbed to their injuries. මොකක්ද ඒකේ තේරුම තියෙන්නේ? තිදෙනෙක් කියන්නේ තුන් දෙනෙක් ඔවුන්ගේ තුවාල හින්දා මිය ගියා කියන එක. තිදෙනෙක් ඔවුන්ගේ තුවාල හින්දා මිය ගියා, තුවාල ලබා මිය ගියා, අන්න ඒ වගේ අදහසක් තමයි මෙතන තියෙන්නේ. ඒ කියන්නේ succumbed කියන්නේ මිය ගියා කියන අදහස, මරණයටපත් වුණා කියන අදහස. තේරුණා නේද? 3 මේ තුන් දෙනෙක් කියන එක තමයි මෙතන 3 කියලා දාලා තියෙන්නේ. 3 were හරි, මෙතනට 4 were 5 were 6 were ඔහම දාන්න පුළුවන්. තුන් දෙනෙක්, හතර දෙනෙක්, පස් දෙනෙක් කියනකොට 5 were තේරුණාද? 5 were 6 දෙනෙක් 6 were succumbed to their injuries. තේරුණා නේද? තුවාල injuries තේරුණා නේද? ඉතින් ඔන්න ඕකත් හරියටම ඉගෙන ගන්න ඕනේ. දැන් මම මීට කලින් වාක්‍යවල, ඒ කියන්නේ මීට කලින් පාඩම් වලත් මම මේවා ලස්සනට මගේ යාළුවන්ට උගන්වලා තියෙනවා. තේරුණා නේද? ඉතින් මේ ඉස්සරහට එන පාඩම් වලත් මේවා තියෙනවා. එතකොට නිතරම මේවා ඇහෙන හින්දා මගේ යාළුවන්ගේ ඔළුවට මේවා හරියටම යනවා. ඒක මගේ යාළුවෝ හොඳටම තේරුම් ගන්න ඕනේ. මේවා මේ අමාරු වාක්‍ය නෙමෙයි, ටිකක් පෙනුමෙන් නිකන් කියවනකොට එකපාරට අමාරු වෙන්න පුළුවන් අපි මේ කලින් ඉගෙනගත්ත වාක්‍යයත් එක්ක බලනකොට. ඉතින් ඒක තමයි මම මුලින්ම පොඩි වාක්‍ය වලින් මගේ පාඩම් පටන් ගත්තේ. ඉතින් දැන් වෙනකොට චුට්ටක් සංකීර්ණ වෙලා තියෙනවා. හැබැයි පොඩ්ඩක්වත් මේවා අමාරු නෑ හරියට කරන් ගියොත්. තේරුණා නේද? ඉතින් ආපහු බලන්නේ වාක්‍ය 3 were succumbed to their injuries. 3 were succumbed to their injuries. හරි. ඉතින් ඕක හරියටම මගේ යාළුවෝ දැන් තේරුම් ගන්න ඕනේ. right. ඊළඟ එක බලමු. 2 people were hospitalized. මොකද්ද? 2 people were hospitalized. ඒ කියන්නේ මොකද්ද? පුද්ගලයන් දෙදෙනෙක් රෝහල් ගත කරා. මොකද්ද තියෙන්නේ? 2 people were hospitalized. hospitalize කරනවා කියන්නේ රෝහල් ගත කරනවා කියන එක. right. දැන් මෙතන තියෙන්නේ 2 people were hospitalized. ඒ කියන්නේ රෝහල් ගත කරනවා කියන එක නෙමේ, පුද්ගලයන් දෙදෙනෙකු රෝහල් ගත කරා. තේරුණා නේද? ඉතින් දැන් හිතන්නකෝ මෙන්න මේ වගේ දෙයක්. ඔහුව රෝහල් ගත කරා. කොහොමද කියන්නේ? He was hospitalized. තේරුණා නේද? He was hospitalized. අයව රෝහල් ගත කරා. She was hospitalized. ඔවුන්ව රෝහල් ගත කරා. කොහොමද කියන්නේ? ඔවුන් කියන්නේ they නම් were, was නෙමෙයි, they was නෙමෙයි, they were hospitalized. තේරුණා නේද මගේ යාළුවන්ට? ඉතින් මේකේ තියෙන්නේ 2 people were hospitalized. ඉතින් මේ 2 people කිව්වහම was නෙමෙයි, 2 people was hospitalized නෙමෙයි, right? 2 people were hospitalized. තේරුණා නේද? ඉතින් ඕකත් හරියටම ඉගෙන ගන්න. ඕව මං ඉස්සරහට ගොඩක් පැහැදිලි කරනවා. මේ was එක were එක මම කලින් පාඩම් වල පැහැදිලි කරා. නමුත් දැන් ඉස්සරහට තව විදිහක පැහැදිලි කිරීමක් කරන්න තියෙනවා. ඒකට තමයි මම මේ වාක්‍ය පොඩ දැන් පටන් අරන් තියෙන්නේ. ඕවා ඉස්සරහට හැම දෙයක්ම මම පැහැදිලි කරනවා. තේරුණා නේද? right. එහෙනම් බලමු ඊළඟ එක. A van and a car. A van and a car. ඒ කියන්නේ van එකකුයි කාර් එකකුයි collided head on. head on කියන්නේ මොකද්ද? head on කියන්නේ මූණට මූණ කියන එක, right? head on in හික්කඩුව this morning. අද උදෑසන තමයි මේක වෙලා තියෙන්නේ. මොකද්ද බලමු මේ වාක්‍යයේ තේරුම. අද උදේ හික්කඩුවේදී van එකක් සහ කාර් එකක් මූණට මූණ හැප්පුණා කියන එක. A van and a car. ඒ කියන්නේ van එකකුයි කාර් එකකුයි collided. collide වෙනවා කියන්නේ ඝට්ටණය වෙනවා, හැප්පෙනවා, අන්න ඒ වගේ අදහසක්. collided. ඒ කියන්නේ හැප්පුණා කියන අදහස. A van and a car collided head on. head on කියන්නේ මූණට මූණ කියන එක, right? head on in හික්කඩුවේදී this morning අද උදේ කියන එක. දැන් මොකද්ද මේකේ හරියටම තේරුම? අද උදේ හික්කඩුවේදී වෑන් එකක් සහ කාර් එකක් මූණට මූණ හැප්පුණා. දැන් මූණට මූණ කියන්නේ කොහොමද? head on. තේරුණා නේද? වාහන දෙකක් මූණට මූණ හැප්පෙනකොට අන්න එතන මූණට මූණ කියන අදහස තමයි මේ head on කියන එකෙන් එන්නේ. දැන් තේරුණාද? collide වෙනවා කියන්නේ හැප්පෙනවා කියන එක. ඉතින් ඔන්න ඔය අමාරු වචන ටික මගේ යාළුවෝ දැන් මේ වාක්‍යයත් එක්කම ඉගෙන ගන්න ඕනේ. A van and a car. A van and a car collided head on in හික්කඩුව this morning. ඉතින් මෙන්න මේ වාක්‍ය අද උදේ නෙමෙයි ඊයේ උදේ කියලා දාලා කොහොමද කියන්නේ? A van and a car collided head on in හික්කඩුව yesterday morning. දැන් මේකේ තියෙන්නේ this morning. ඒ කියන්නේ අද උදේ කියන එක. තේරුණා නේද? A van and a car collided head on in හික්කඩුව this morning. අද උදේ වෑන් එකකුයි කාර් එකකුයි හික්කඩුවේදී මූණට මූණ හැප්පුණා කියන අදහස. තේරුණා නේද මගේ යාළුවන්ට? ඉතින් ඔය වාක්‍ය හරියටම ඉගෙන ගන්න. ඒ වගේම වාහන පදිනකොට උපරිම පරිස්සමෙන් තමයි මගේ යාළුවෝ හැමෝම පදින්න ඕනේ. තේරුණා නේද? ඉතින් එකම දේ තමයි අපි හැමෝගෙම ආරක්ෂාව ගැන හිතලා අපි හැමදාම වැඩ කරමු. තේරුණා නේද? හරි. එහෙනම් බලමු ඊළඟ වාක්‍ය මොකක්ද කියලා. The raid was conducted by officials of Piliyandala police. මොකක්ද ඒකේ තේරුම? වැටලීම සිදු කරේ පිළියන්දල පොලිසියේ නිලධාරීන් විසින් කියන එක, right? තේරුණා නේද? The raid වැටලීම කියන එක. The raid was conducted. ඒ කියන්නේ වැටලීම සිදු
කරා කියන අදහස. The raid was conducted by officials of Piliyandala police. Piliyandala පොලිසියේ නිලධාරීන් කියන අදහස. Officials of Piliyandala police. ඒ කියන්නේ පිළියන්දල පොලිසියේ නිලධාරීන් කියන අදහස. තේරුණා නේද මගේ යාළුවන්ට? එහෙනම් බලන්න ආපහු ඒ වාක්‍ය මොකක්ද කියලා. The raid was conducted by officials of Piliyandala police. තේරුණා නේද? right. එහෙනම් ඊළඟ එක බලමු. May 20th was declared as a public holiday. මේ මොකද්ද මේ? May 20th was declared. declare කරනවා කියන ප්‍රකාශ කරනවා කියන අදහස. declared කියන ප්‍රකාශ කළා කියන අදහස. May 20th was declared as a public holiday. ඒ කියන්නේ මේ 20 රජයේ නිවාඩු දිනයක් ලෙස ප්‍රකාශ කළා කියන එක. නිකන් හිතන්නකෝ ජනවාරි 4 වෙනිදා රජයේ නිවාඩු දිනයක් ලෙස ප්‍රකාශ කරා කියලා කොහොමද කියන්නේ? ඉතින් ඇත්තටම රජයේ නිවාඩු දිනයක් නෙමෙයි. මම මේ ඉංග්‍රීසි වලින් කියන්න ඕන හින්දා උදාහරණයක් විදියට ගන්න. ඉතින් කොහොමද මේ වගේ වාක්‍යයක් කියන්නේ? January 4th was declared as a public holiday. January 4th was declared as a public holiday. ඒ කියන්නේ ජනවාරි 4 රජයේ නිවාඩු දිනයක් ලෙස ප්‍රකාශ කළා කියන අදහස. දැන් මෙතන තියෙන්නේ May 20th was declared as a public holiday. තේරුණා නේද? මේ 20 රජයේ නිවාඩු දිනයක් වශයෙන් ප්‍රකාශ කළා කියන එක. දැන් මෙතනට 20th of May කියන්නත් පුළුවන්. ඉතින් සරලවම May 20th කියලා කියන්න පුළුවන්. තේරුණා නේද? ඒකත් මගේ යාළුවෝ හොඳටම තේරුම් ගන්න ඕනේ. මේ public holiday එකක් කියන්නේ රජයේ නිවාඩුවක් කියන එක. ඒකත් මගේ යාළුවෝ දැන් හොඳටම ඉගෙන ගන්න ඕනේ. ගොඩක් කට්ටිය දන්නවා ඇති. දන්නේ නැත්තම් අන්න ඒකත් හොඳට ඉගෙන ගන්න. තේරුණා නේද? ඉතින් ඔන්න ඔය වාක්‍ය ටික තමයි අද මගේ යාළුවන්ට මට කියලා දෙන්න තියෙන්නේ. මේ වාක්‍ය වල මොනවා හරි අපැහැදිලි දෙයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මට කෝල් එකක් දීලා අහගන්නත් පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම මේ වාක්‍ය හොඳට කට ඇරලා තව කෙනෙක් එක ප්‍රැක්ටිස් කරන්න. ඉතින් අනිත් දේ තමයි මේ අමාරු වචන. දැන් මේ වාක්‍ය වල තියෙන අමාරු වචන වෙනම කොලවල ලියාගෙන ඒවා පාඩම් කරන්න යන්න එපා. ඒවා සාර්ථක ක්‍රම නෙමෙයි. මොකද කරන්න තියෙන්නේ? මේ වාක්‍ය හොඳට ප්‍රැක්ටිස් කරන්න. කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න. එතකොට මේ වචන ටිකත් නිකම්ම ඔලුවට එනවා. මොකද හැමදාම මේ ටික ප්‍රැක්ටිස් කරනකොට නිකම්ම මේව ඔලුවට යනවා. ඒව මගේ යාළුවෝ හොඳටම දැන් තේරුම් ගන්න ඕනේ. තේරුණා නේද මගේ යාළුවන්ට? ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි අද මගේ යාළුවන්ට කියන්න තියෙන්නේ. ඉක්මනින් අපි ඊළඟ පාඩමෙන් හම්බ වෙමු. හැබැයි ඊළඟ පාඩමෙන් හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.